අපේ database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 10 එක තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉස්සල්ලාම අපි මේකේ scenario එක අඳුරගමු. මේකදී අපිට කියලා තියෙනවා ඇබතිගොල්ලා central project විතරයි ඒ පළාතේදී යුද සමය තුල ඇරලා තිබ්බ එකම පාසල. ඒ වගේම ඒකදී ස්ටුඩන්ට්ස්ලා 15 දෙනෙක් සහ ටීචර්ස්ලා 5 දෙනෙක් විතරයි ඉගෙන ඉඳලා තියෙන්නේ. ඒ වගේම ටීචර්ස්ලා 5 දෙනෙක්ගේ එක්කෙනෙක් තමයි ඒ හිටපු ප්‍රින්සිපල්. ඒ වගේම ප්‍රින්සිපල්ට ඕන වෙලා තියෙනවා ඒකේ මෝර්නින් SMT එක වෙලාවම ස්ටුඩන්ට්ස් වගේ ෆැමිලි උමාක් කරගන්න. ඒකට ප්‍රින්සිපල් තීරණය කරලා තියෙනවා software system එකක් හදාගන්න. ඒ system එක හදද්දී ඒකේ database එක හදන එක තමයි අපිට බාර දීලා තියෙන්නේ. ඒ database එකට අදාළ තොරතුරු විතරමයි අපිට මෙතනින් මේ දීලා තියෙන්නේ. ඒ වගේම අපිට මෙතනින් කියලා තියෙනවා කැපිටිගොල්ලා ස්කූල් කියලා database එකක් හදාගෙන ඒකට අපිට දීලා තියෙන මේ details ටික graphically add කර දාන්න කියලා. ඊළඟට අපිට මෙතනින් කියලා තියෙනවා අපි මේ හදාගත්ත database එකේ bugs check කරන්න අපේ principal අපිට scenarios කීපයක් දීලා තියෙනවා. ඒවට ගැලපෙන queries අපිට මෙතනින් කියලා දෙන්න කියලා තියෙනවා. මේකදී ඉස්සලාම කියලා තියෙන්නේ අපේ grade 6 එකේ studentsලා ඒ details ටික හොයලා දෙන්න කියලා. ඒකට අපිට පාවිච්චි කරන්න දීලා දෙනවා join queries. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ විදිහට අපිට දීලා තියෙන්නේ පදවිය බස් එකෙන් එන ස්ටුඩන්ට්ස්ලාගේ birthdays ටික අරගෙන දෙන්න කියලා තියෙනවා. ඊළඟට අන්තිම ප්‍රශ්නේ විදිහට අපිට දීලා තියෙන්නේ පයින් මිහින්තලේ ඉඳලා එන grade 9 එකේ ස්ටුඩන්ට්ස්ලාගේ names ටික අපිට මෙතනින් අරගෙන දෙන්න කියලා තියෙනවා. අපිට මේ database එක හදාගන්න සිද්ධ වෙන්නේ ER diagram එකක් පාවිච්චි කරලා. ඒකට අපි පාවිච්චි කරන්නේ MySQL workbench කියන software එක. ඊළඟට අපි මේ ER diagram එක පාවිච්චි කරලා අපේ database එක හදාගෙන ඊට පස්සේ අපි මේ details එක add කරගෙන අන්තිමට අපි බලමු අපේ මේ scenarios වල කොහොමද අපි queries ලියාගන්නේ කියලා. මම මේ විදිහට අපේ MySQL workbench කියන software එක open කරගත්තා. මෙතනින් අපි file කියන එකට ගිහිල්ලා new model කියන තැනට ගිහින් අපේ ER diagram එක හදාගන්න අදාළ interface එකට අපි එක්ක යනවා. ඊළඟට අපි මෙතනින් අපේ database එකේ name එක change කරගමු. මේ දෙල් මම කැපිටිගොල්ලා ස්කූල් කියලා එක වෙනස් කරගත්තා. ඊළඟට අපි මෙතනින් අපේ ER diagram එක හදාගන්න අදාළ interface එකට යමු. මේ විදිහට අපි අපේ ER diagram එක හදාගන්න අදාළ canvas එකට එක්කගෙන යනවා. ඊළඟට අපි ඉතින් අපේ tables ටික හදාගන්න එක. ඉස්සල්ලාම මම අපේ student table එක හදාගන්නවා. මේ විදිහට මම අපේ table icon එක click කරගෙන canvas එක click කරපුවාම අපිට අපේ table එකක් දෙනවා. ඊළඟට අපි මේක edit කරගමු. මම ඉස්සල්ලාම අපේ student table එක තමයි හදාගන්නේ. ඒක නිසා මම මෙතන name එක student කියලා දෙනවා. ඊළඟට අපේ columns ටික අපි මෙතනින් හදාගෙන යමු. මේකදී අපි student number එක වෙනුවට ID එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒක නිසා මම මෙතන ID කියන එක add කරගන්නවා. ඒක int එකක් කියලා ඒ වගේම මේක primary key එක විදියට not null සහ auto increment විදියට මම මේක add කරගන්නවා. ඊළඟට අපේ ඊටු columns ටික අපි හදාගෙන යමු. මේ විදිහට මම අපේ student table එකට අදාළ column ටික add කරගත්තා. මේකෙදි name එක වාචක විදිහට birthday එක date කියන data type එකනුත් අපි මේ විදිහට තියාගෙන තියෙනවා. අපේ student table එකේ grade, village සහ transportation method කියලා තවත් columns තුනක් තිබ්බා. නමුත් ඒව මම මෙතනින් add කරගන්නේ නැහැ. ඒව අපේ foreign key විදිහට තමයි මෙතෙන්ට add වෙන්නේ. මම මේ table එක close කරගන්නවා. ඊළඟට අපේ grade, village සහ transport කියන tables තුන අපි මෙතනින් හදාගමු. මම මේ විදිහට අපේ grade, village සහ transport කියන tables තුනක් හදාගත්තා. ඊළඟට අපිට තියෙන්නේ මේ tables අතර relationships හදාගන්න එක. අපේ ස්ටුඩන්ට් කෙනෙකුට තියෙන්න පුළුවන් එක grade එකයි. නමුත් grade එකකට ස්ටුඩන්ට්ස්ලා ගොඩක් ඉන්න පුළුවන්. ඒක නිසා මෙතන තියෙන්නේ one to many relationship එකක්. ඒ වගේම ස්ටුඩන්ට් කෙනෙකුට තියෙන්න පුළුවන් එක village එකයි. නමුත් village එකක ස්ටුඩන්ට්ස්ලා ගොඩක් ඉන්න පුළුවන්. ඒ විදිහටම තමයි අපේ transportation method එකක් සිද්ධ වෙන්නේ. ස්ටුඩන්ට් කෙනෙක් එන්නේ ඒක transportation method එකකින්. නමුත් transportation method එකකින් ස්ටුඩන්ට්ස්ලා ගොඩක් ඉන්න පුළුවන්. ඒක නිසා මේ තුනෙන් මේ සිද්ධ වෙන්නේ one to many කියන relationship එකක්. අපි ඒ තුනම මෙතනින් add කරගමු. මම මේ විදිහට අපේ relationships තුනම හදාගත්තා. ඊළඟට අපේ table එකේ තිබ්බ විදිහට අපේ මේ student table එකේ grade, village සහ transportation method කියන columns වල name ටික හදාගමු.
මේ විදිහට මම මේ column frames උනත් දාගත්තා. ඊළඟට අපිට තියෙන්නේ අපේ මේ database එක forwarding එක කරගන්න එක. මේ database එක ER diagram එක විදිහට හදාගත්තට මේක forwarding එක කරගත්තම තමයි අපිට මේකට data add කරගන්න අවස්ථාව හම්බෙන්නේ. ඒකට අපිට කරන්න තියෙන්නේ මේ database කියන click කරලා මෙතනින් forwarding එකේ click කරන එක. ඊට පස්සේ මෙතනින් next කියලා දීලා මෙතනින් next කියලා දීලා මේ විදිහට next කරගෙන ගියපුවාම අපිට මෙතන කියනවා forwarding එක finish successful කියලා. ඊට පස්සේ අපිට මේක close කරගන්න පුළුවන්. අපි දැන් හදාගත්ත ER diagram වලින් අපිට දැන් database එකක් create වෙනවා. අපිට ඊළඟට තියෙන්නේ අපේ දීලා තිබ්බ details ටික අපේ මේ database එකට add කරගන්න එක. ඒක අපි HDSQ කියන software එක පාවිච්චි කරලා සිද්ධ කරගමු. මේ විදිහට මම අපේ HDSQ කියන software එක open කරගත්තා. මෙතනින් අපිට අපි ER diagram එක පාවිච්චි කරලා forwarding එක කරගත්ත capital level school කියන database එක බලා ගන්න පුළුවන්. මෙතනින් අපි ඉස්සෙල්ලාම අපේ grade, transport සහ විදේශ කියන tables වලට data add කරගමු. ඉස්සෙල්ලාම අපි grade කියන table එකට data ටික add කරගමු. ඒ විදිහට මම අපේ database එකේ තියෙන grade table එකට data ටික add කරගත්තා. ඊළඟට අපි අපේ transport table වලට අපේ data ටික add කරගමු. මේ විදිහට මම අපේ transportation method එකට අදාළ table එකේ අපේ details ටික add කරගත්තා. ඊළඟට අපි අපේ village table එකට මේ විදිහට අපි දීලා තියෙන details ටික add කරගමු. මේ විදිහට මම අපේ village table එකට අදාළ details ටික මෙතනින් add කරගත්තා. ඊළඟට අපි අපේ student table එකටත් මේ විදිහටම අපේ details ටික add කරගමු. මේකදී අපිට name එක සහ birth එක තමයි අපිට add කරන්න තියෙන්නේ. ID එක auto fill වෙනවා. ඒ වගේම grade එක, village එක, transportation method එක අපේ foreign keys විදිහට තමයි වැඩ කරන්නේ. ඒකදී අපිට ඒවා select කරගන්න තමයි තියෙන්නේ. ඒක නිසා තමයි අපි grade, transport සහ village කියන tables තුන ඉස්සෙල්ලාම පිළිගත්තේ. නැත්නම් අපිට මෙතනින් select කරන්න details මුකුත් නැති නිසා අපි මෙතනින් අපේ details ටික ඊළඟට add කරගමු. මේ විදිහට අපි ස්ටුඩන්ට් ටේබල් එකේ ඩීටේල්ස් ටිකත් ඇඩ් කරගත්තා. එතකොට අපේ grade, students, transport, village කියන tables ඔක්කොගෙම ඩීටේල්ස් ටික අපි ඇඩ් කරලා තියෙන්නේ.
ඊළඟට අපි බලමු අපේ මේ database එක test කරගන්න අපිට දීපු scenarios වලට queries කොහොමද ලියාගන්නේ කියන එක ගැන. ඒකට අපි මෙතන මේ queries කියන tab එකට යන්න පුළුවන්. ඊළඟට අපිට කියලා දෙන්න scenario එකකට අපි මෙතනින් queries ලියාගන්න යමු. අපේ පළවෙනි scenario එක බලුවොත් එහෙම ඒකදී අපිට කියන්නේ අපේ grade 6 වල study කරන student ලගේ details ටික අරගෙන දෙන්න කියලා. ඒකට අපිට පාවිච්චි කරන්න තියෙන join queries. මේකදී අපි අපේ student table එක සහ grade table කියන දෙක join කරලා තමයි අපේ මේ result එක අරගන්න යන්නේ. ඒකෙදිත් අපි ඉස්සෙල්ලාම select කියන keyword එක all from සහ මෙතනින් අපි ඉස්සෙල්ලාම අපේ student table එක දෙනවා. ඊළඟට අපේ මේ student table එක සහ grade table එක join කරන්න ඕන නිසා inner join කියන keyword එක අපි මෙතනින් පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට අපිට දෙවෙනිට join කරගන්න ඕනේ table එක දෙන්න ඕනේ මේ scenario එකේදී නම් අපේ grade එක. ඊළඟට අපේ මේ table දෙක සම්බන්ධ වෙන key එකක් තියෙන්න ඕනේ. අපි අපේ student table එක දිහා බලුවොත් ඒකේ අපේ grade කියන column එක තියෙනවා. අපේ grade කියන column එක බලුවොත් ඒකත් අපේ ID එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඒක නිසා ඒ columns දෙක පාවිච්චි කරලා අපිට මේ table දෙක join කිරීමේ කියාවක් තියෙනවා. ඒ join කරන්න කලින් අපි මෙතනින් on කියන keyword එක පාවිච්චි කරනවා. ඊළඟට අපේ මේ tables දෙකේ IDs දෙක අපි මෙතනින් දීලා ඒ දෙක සමාන වෙනවා කියලා කියන්න ඕනේ. මම ඊළඟට ඒක හදා ගන්නම්. මේ විදිහට මම අපේ tables දෙක join කරගත්තා. ඊළඟට අපිට තියෙන්නේ අපේ මෙතන condition එක හදාගන්න එක. ඒ කියන්නේ අපේ grade 6 වල ඉන්න students ලා කියන cal හදාගන්න එක. ඒක තියෙන්නේ අපේ grade කියන table එකේ. ඒක නිසා අපි මේ විදිහට අපේ grade table එකේ grade කියන එක සමානද කියලා බලනවා 6 කියන එකට. අපි ඊළඟ මේක run කරගෙන බලමු. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ grade එක 6 වෙන students ලාගේ details ටික අපිට මෙතනින් ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට අපේ දෙවෙනි scenario එකට ගියොත් එහෙම එතනදී අපිට කියලා තියෙනවා පදවිය ඉන්න බස් එකකින් එන students ලගේ birthdays ටික select කරලා දෙන්න කියලා. ඒකදී අපිට village සහ transport කියන tables දෙකත් එක්කම join queries හදාගන්න සිද්ධ වෙනවා. අපි ඊළඟට බලමු ඒ query එක කොහොමද අපි ලියාගන්නේ කියලා. මේ විදිහට අපි අපේ පළවෙනි table එක සම්බන්ධ කරගත්තා. ඊළඟට අපි අනිත් table එකත් මෙතෙන්ට සම්බන්ධ කරගමු. මේ විදිහට අපි tables තුන සම්බන්ධ කරගත්තා. ඊළඟට අපිට තියෙන අපේ condition එක හදාගන්න එක. ඒකදී අපේ පළවෙනි condition එක තමයි අපේ student ගේ village එක පදවිය වෙන්න ඕනේ. ඒක අපි මේ විදිහට හදාගමු. ඒ වගේම දෙවෙනි condition එක විදිහට අපිට තිබ්බේ බස් එකකින් එන අය ඒකත් අපි ඊළඟට හදාගමු. මේ විදිහට අපි අපේ tables තුන join කරගෙන ඒකට අදාළ condition එකක් හදාගත්තා. අපි ඊළඟ එක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් ඒකට අදාළ birthdays ටික අපිට මෙතනින් පෙන්නනවා. මේ විදිහට තමයි අපේ දෙවෙනි scenario එකට අදාළ query එක අපි හදාගෙන තියෙන්නේ. ඊළඟට අපි බලමු අපේ තුන්වෙනි scenario එක කොහොමද තියෙන්නේ කියන එක ගැන. ඒකදී අපිට කියලා තියෙන්නේ පයින් මිහින්තල ඉඳලා එන grade 9 වල students ලාගේ names ටික අරගෙන දෙන්න කියලා. අපි ඒ code එක මෙතනින්ම මේකෙන් හදාගමු. ඒකදී අපිට ඉල්ලලා තියෙන්නේ student ගේ name එක. ඒක නිසා අපි මෙතනින් birthday කියන එකට name කියන එක දෙනවා. අපි මෙතනින් අපේ village සහ transport කියන tables දෙක join කරගෙන තිබ්බේ. අපි මෙතෙන් තමයි අපේ ඊටු table එක join කරගමු. මේ විදිහට අපි අපේ grade table එකක් මෙතෙන්ට join කරගත්තා. ඊළඟට අපිට තියෙන අපේ condition එක හදාගන්න එක. ඒකදී අපිට මෙතන village එක විදියට දීලා තියෙන්නේ පිහින්තලේ කියන එක. ඒ වගේම transportation method එක විදියට අපිට කියලා තියෙන්නේ food කියන එක. ඒ වගේම මෙතනට අපිට තව condition එකක් add කරගෙන තියෙනවා. ඒ තමයි study කරන grade එක 9 විදිහට දීලා තියෙනවා. ඒකත් අපි මෙතන මේ විදිහට add කරගමු. මේ විදිහට අපේ query එක හදාගෙන අපි මේක මේ විදිහට run කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපේ
කෝඩ් එකට අදාළ ඩීටේල්ස් ටික මෙතනින් මේ විදිහට පෙන්නනවා. මේ විදිහට තමයි අපේ අන්තිම සිනාරියෝ එකට අදාළ කෝඩ් එක අපි හදාගන්නේ. ඒ වගේම මේ විදිහට තමයි අපේ question set 10 එකට අදාළ ප්‍රශ්නට අපි උත්තර ටික හදාගන්නේ. අපි question set 11 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.